හෙලෝ යාළුවනේ, ඉතින් ඔන්න සාදරයෙන් ආදරයෙන් පිළිගන්නවා ඔන්න මගේ YouTube channel එකෙන් ගෙන තවත් අලුත්ම අලුත් වීඩියෝ එකකට. ඉතින් මම මේ වීඩියෝ එකෙන් කතා කරන්න යන්නේ සුපිරිම සුපිරි VPN app එකක් ගැන. Google යන්න, ඒ වගේම ඕනම social media එකකට වැඩ කරන, ඕනම SIM එකකට වැඩ කරන, ඇති තරම් ඉන්ටර්නෙට් යන්න පුළුවන් සුපිරි VPN එකක් ගැන. ඉතින් යාළුවනේ, මම කලිනුත් VPN video සෑහෙන ගොඩක් ගෙනල්ලා තියෙනවා. ඒ වගේම සුපිරිම සුපිරි VPN video එකක් තමයි ඔන්න මං අද වීඩියෝ එකෙනුත් අරන් ආවිල්ලා තියෙන්නේ. ඉතින් වීඩියෝ එක අවසාන වෙනකම් බලන්න. ඒ වගේම ඔයාගේ ලයික් එකත් වීඩියෝ එකට දාන්න අමතක කරන්න එපා. ඔයාගේ අදහසත් ඔයා දැනට පාවිච්චි කරන, ඔයාලා පාවිච්චි කරන VPN උත් මටත් දැනගන්න අනිවාර්යයෙන්ම කමෙන්ට් එකට දාගෙන යන්න අමතක කරන්නත් එපා. ඉතින් එහෙනම් අපි යමු වීඩියෝ එකට මොකද්ද මේ VPN එක කියලා බලාගන්න. ඉතින් ඔයාලා මේ VPN එක ඩවුන්ලෝඩ් කරගන්න ඔයාලගේ Play Store app එකට ගිහිල්ලා 7net කියලා සර්ච් කරගන්න ඕනේ. ඉතින් මේ VPN එක තමයි 7net කියන VPN එක guys. ඉතින් මෙන්න මේ විදිහට සර්ච් කරගත්තට පස්සේ ඔයාලට මෙන්න මේ විදිහට ඇප් එකක් බලා ගන්න පුළුවන් වෙනවා. 7net VPN faster එන්න එහෙම කියලා ඔයාලට ඇප් එකක් බලා ගන්න පුළුවන් වෙනවා. ඉතින් මම මේක ඩවුන්ලෝඩ් කරගෙන තියෙන්නේ. දැන් මං ඕපන් කරගන්නවා. ඉතින් යාළුවනේ මේ ඇප් එක ඕපන් කරගත්තට පස්සේ ඔයාලට සාමාන්‍ය normal VPN app එකක් වගේම මං කලින් ගෙනල්ලා තියෙන VPN app වල වගේම ඉන්ටර්ෆේස් එක තමයි බලා ගන්න පුළුවන් වෙන්නේ. ඒ කියන්නේ ඒ ටයිප් එකේම ඇප් එකක් තමයි මෙන්න මේකත්. ඔයාලට මෙන්න මෙතනින් බලා ගන්න පුළුවන් වෙනවා, ඔයාලගේ VPN එක කනෙක්ට් කරලා පාවිච්චි කරන්න පුළුවන් වෙලාව. මෙතන අපිට normally එයා ලෙවල් තියෙනවා පැයක් මේක පාවිච්චි කරන්න පුළුවන් විදිහට. ඒ වගේම guys, මෙන්න මේකෙන් ඇඩ් එකක් බලලා මෙන්න මේ තියෙන ටයිම් එක අපිට වැඩි කරගන්න පුළුවන් පැය 2 3 4 5 අන්න ඒ විදිහට VPN එක පාවිච්චි කරන්න පුළුවන් පැය ගාන මෙන්න මේකෙන් වැඩි කරගන්න පුළුවන්. ඉතින් ඔයාලට මෙන්න මෙතනින් බලා ගන්න පුළුවන් රැන්ඩම් සර්වර් කියලා අයිකන් එකක්. ඉතින් ඔයාලා මෙන්න මෙතන ඔටෝ සිලෙක්ට් සර්වර් කියන එක තමයි දාගන්න ඕනේ. ඒ වගේම guys, ඔයාලට මෙන්න මෙතන සර්වර් එක සිලෙක්ට් කරගන්න රෙකමන්ඩඩ් සර්වර් විදිහට මෙන්න මෙතන පෙන්නනවා ශ්‍රී ලංකාවේ සර්වර්ස් ටිකක්. නැත්තම් ඔයාලා මේ ඕල් නෙට්වර්ක් වලට ගිහිල්ලා, මෙන්න මෙහෙම පල්ලෙහාට ගිහිල්ලා ශ්‍රී ලංකන් කියන එක හොයාගන්න පුළුවන් ශ්‍රී ලංකාවේ සර්වර්ස් ටික තියෙන තැන. ඉතින් ඔයාලට මෙන්න මේ විදිහට බලා ගන්න පුළුවන් වෙනවා. ඉතින් guys මං රෙකමන්ඩඩ් එකෙන් තෝරගන්නම්. ඔයාලා ඩයලොග් පාවිච්චි කරනවා නම් මෙන්න මේ ඩයලොග් 0 කියන එකෙන්, ඔයාලට ඩයලොග් එකේ පැකේජ් එකක් නැතුව නම් මෙන්න මේ VPN එක පාවිච්චි කරන්න පුළුවන්. ඉතින් ඔයාලා අනිත් සිම් පාවිච්චකරනවා නම් ඔයාලට කැමති ගමන් මෙන්න මේ විදිහට, සිලෙක්ට් කරලා පාවිච්චි කරන්න පුළුවන් යාළුවනේ. ඉතින් ඔයාලට මෙන්න මෙතන ඔයාගේ පැකේජ් එකම දාලා තියෙන්න ඕනේ නෑ. ඔයාලට කැමති VPN එක සර්වර් එකක් ඔයාලට සිලෙක්ට් කරගෙන කනෙක්ට් කරගන්න පුළුවන්. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් වුණා මෙන්න මේ විදිහට අපේ VPN එක කනෙක්ට් වෙලා තියෙනවා. ඉතින් යාළුවනේ මම මේක ස්පීඩ් ටෙස්ට් කරලා මොන හරි ඔයාලට ඩවුන්ලෝඩ් කරලා පෙන්නලා වෙනම වෙනම වීඩියෝ එකක් අරන් එන්න. ඉතින් යාළුවනේ මේක ගොඩක් ස්පීඩ් VPN එක ඔයාලට බලා ගන්න පුළුවන් වෙනවා. මෙන්න මෙතන ස්පීඩ් එක මම පෙන්නනවා. ඉතින් මේ විදිහට තමයි මේ VPN එක වැඩ කරන්නේ. මේ VPN එකෙන්, සුපිරියටම Google ගිය හැකි, ඒ වගේම social media ඕන එකට පැකේජ් එකක් නැතුව වුණත් ඩයලොග් පාවිච්චි කරනවා නම් ඔයාලට වැඩ කරිය හැකි. ඉතින් ඔයාලා, දාලා තියෙන පැකේජ් එකම සිලෙක්ට් කරගන්න ඕනෙත් නෑ. ඔයාලට කැමති පැකේජ් එක සිලෙක්ට් කරගෙන, කනෙක්ට් කරලා, ඔයාලට VPN එකෙන් වැඩ කරගත්ත හැකි. ඉතින් යාළුවනේ අපි තවත් අලුත්ම අලුත් සුපිරි වීඩියෝ එකකින් හම්බෙමු. තවත් සුපිරිම සුපිරි VPN video එකක් මං ඔයාලට ගෙනල්ලා අරන් එන්න. ඉතින් ඔයාලා මගේ channel එක subscribe කරලා නැත්නම් channel එක subscribe කරලා වීඩියෝ එකට like එකක් දාලා වීඩියෝ ගැන පහළින් කමෙන්ට් කරන්න අමතක කරන්න එපා. එහෙනම් අපි අද වීඩියෝ එකෙන් ඉල්ලන්නම් ඔයගොල්ලෝ ඔක්කොටම සුබ දවසක්.